අයිබෝවන් ඔබ හැම දෙනාට. මේ ගෙවෙන්නේ වසරේ ලස්සනම මාසය. ලබන අවුරුද්ද අලුතින් පටන් ගන්න අලුත් අරමුණු ඉලක්ක ජීවිතයට එකතු කරගන්න තියෙන ලස්සනම මාසය තමයි දෙසැම්බරය කියලා කියන්නේ. ඉතින් ඔබ කොතරම් කාර්යබහුල වුණත් පුංචි වෙලාවක් වෙන් කරන්න ඔයාගේ අනාගතය වෙනුවෙන් 2019 වසර සාර්ථකත්වයේ වසර බවට අපි පත් කරගමු. සාමයෙන් සතුට සෞභාග්‍ය සපිරි සුබ නව වසරක් වෙන්න කියලා මම ඔබට ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ ලබන්නා වූ නත්තල සාමය බෙදා හදා ගැනීම දයාව කරුණාව ඉතිරෙන සුබ නත්තලක් වේවායි කියලා මම ඔබට ප්‍රාර්ථනා කරනවා. අද දවසේදී මම සීක්‍රට් දුලංකා වීඩියෝවෙන් ඕගොල්ලොත් එක්ක කතා කරන්නේ 2019 වසර සාර්ථක අවුරුද්දක් කර ගැනීම සඳහා ඔබට කරන්නට පුළුවන් හොඳම දේවල් කිහිපයක් ගැන. මම මීට පෙර වීඩියෝවක් කරා ඔබට ලබා ගන්න අත්‍යවශ්‍ය දේවල් ලබා ගන්න කොහොමද කියන එක. ඒ වීඩියෝවෙම දෙවැනි කොටස තමයි මේ දිගහැරෙන්නේ 2019 වසරේදී ඔබේ ඉලක්ක කොහොමද සපුරා ගන්න කියන කාරණාව ගැන තමයි මම අද කතා කරන්නේ. පළවෙනි දේ තමයි ඔයාට තියෙන්න ඕනේ අරමුණක් ඔයාගේ ජීවිතේ සාර්ථක කර ගැනීම සඳහා. එහිදී වැදගත් වෙන්න ඕනේ ඔබට අරමුණු කිහිපයක් තිබුණත් එයින් වඩාත්ම වැදගත් සහ ඉතා ඉක්මනින් ළඟා කරගත හැකි අරමුණ සම්බන්ධයෙන් ඔබේ සිත අවධානය යොමු කිරීම. ඒ අනුව ඔබේ සිත නිදහස් කලාපයක් කරගන්න එහි එක් පැලයක් පැල කරන්න. ඒ අනුව ඔබේ හිතට ඉතාමත් ඉක්මනින් සහ අපි ඒකට කියනවා ස්වයං යෝජනා කියලා. ඔබට අවශ්‍ය දේ ඔබ ඔබේ සිතට දෙන්න ඕනේ. ඔබට අවශ්‍ය දේ ඔබේ සිතට දිය යුතු කාල සීමාවන් දෙකක් ගැන දේශකයන් සහ ග්‍රන්ථ කතුවරුන් ප්‍රකාශ කරනවා. පළවෙනි එක තමයි අපේ මනසේ නැත්නම් අපේ මොළයේ තරංග මට්ටම ඉතාමත් ඉහළ උච්ච අවස්ථාවන්හිදී තමන්ගේ ස්වයං යෝජනා විශ්ව ශක්තියට මුදා හැරීමෙන් නිකුත් වන මොළයේ නිකුත් වන තරංග හරහා ඉතා ඉක්මනින් ඊට පිළිතුරු ලබා ගත හැකි කියන විශ්වාසය. ඒ අනුව ඔබ නින්දට යන්නට සූදානම් වන මොහොත සහ ඔබ නින්දෙන් අවදි වන මොහොත ස්වයං යෝජනා කිරීම සඳහා උචිතතම කාල සීමාවන් දෙක විදිහට විද්වතුන් පෙන්වා දෙනවා. ඒ කියන්නේ ඔබ දවසේ නිමාවත් සමග ඔබේ ඇඳට ගොඩ වෙන වේලාව, නින්දත් නොනින්දත් අතර වේලාව, නින්ද යාගෙන එන වේලාව. මේ වේලාවේදී ඔයාට පුළුවන් ඔයාගේ ස්වයං යෝජනාව ඔයාගේ හදවතට කරන්න. යටි සිත මට අවශ්‍යයි ඉතාමත් ඉක්මනින් සුපිරි ගණයේ කාර් රථයක්. ඒක BMW කාර් රථයක්. මම දකිනවා ඒ BMW කාර් රථයේ හිමිකරු මම වෙලා ඉන්නවා. මට දැනෙනවා මම්මගේ පවුලේ සමාජිකයින් එක්ක ඒ කාර් රථයේ චාරිකාවක් යනවා. අපි සතුටින් සිනහසෙමින් ඉන්නේ. අපි පුදුමාකාර සතුටක් ලබනවා. බොහොම ස්තුතියි විශ්ව ශක්තිය. මම දන්නවා, මම විශ්වාස කරනවා ඔබ මට එය ලබා දෙන බව. මම ඔබට ඒ උදාහරණයක් කිව්වේ ස්වයං යෝජනා කරද්දී ඔබේ හදවත ඉතාමත් නිරවුල් පැහැදිලි නිසල මනසකින් තිබෙන්න ඕනේ. අනිත් එක වගේම තමයි ඔබට ලබාගත නොහැකියයි ඔබ සිතන ඒ සුපිරි සිහිනය දැනටමත් ඉටු වී ඇති බවට ඔබ විශ්වාස කරන්න ඕනේ. ඊළඟ කාරණේ තමයි ඒ ඉතාමත් සතුටින් රස විඳින්නට ඔබට හැකි වෙන්න ඕනේ. හිතන්න ඔබට අවශ්‍යම දේ කොහෙත්ම ලබා ගැනීමට නොහැකි වූ දේ දැන් ලැබී තිබෙනවා නම් කොයිතරම් සතුටක් ඔබේ හදවතට දැනෙනවද? අන්න ඒ සතුට ඔබේ හදවතට විඳින්න දෙන්න. ඔබ ඔබේ මුළු හදවතින්ම ඔබේ යටිසිතට ස්තුතිවන්ත වෙන්න. මනස තුළින් නිකුත් වන තරංගවලට හැකියාව තියෙනවා. විශ්ව ශක්තියට ඉතා ප්‍රබල ලෙස ඔබේ ඉල්ලීම මුදාහරින. හරියට මේ විශ්වයේ ආකර්ෂණීය නීතිය චුම්බක ශක්තියකින් යුතු තරංග මාලාවක් වගේ. එය නැවත ඔබට අවශ්‍ය දේ ලබා දෙනවා. විශ්වාස කරන්න ඔබට කොයිතරම් අපහසු දෙයක් වුණත් ඒ ඔබ කරා ලැබෙනවා. ඔබ බලාපොරොත්තු වෙන ඔබේ රැකියාව, ඔබ බලාපොරොත්තු වෙන ඔබගේ උපාධිය, ඔබ බලාපොරොත්තු වෙන ඔබගේ නිවස, ඔබ බලාපොරොත්තු වෙන ඔබගේ වාහනය, ඔබ බලාපොරොත්තු වෙන ඔබගේ ව්‍යාපාරය, ඔබ බලාපොරොත්තු වෙන සමාජ සම්බන්ධතා, ඔබ බලාපොරොත්තු වෙන බලය, මේ සියල්ල ලබා දෙන්නට විශ්වය ඔබට බැඳී සිටිනවා.
ඒ සඳහා ඉතාමත් පුංචි උපක්‍රම කිහිපයක් විතරයි හරි තාක්ෂණීය යුක්තව ඔබ භාවිතා කර යුත්තේ. ඉතින් කොයිතරම් අමාරුවක අඩියක හිටියත් ඔබ නිතර නිතර ඔබට අවශ්‍ය දේ ඉතා සතුටින් සිහිපත් කරනවා නම් එය ඔබට ලබා දෙන විශ්වය බැඳී සිටිනවා. ඔබ හිතයි මේක මහා විහිළුවක්, කොහොමද එහෙම වෙන්නේ කියලා. නමුත් නෑ මිතුරිය, එය අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. අපි අපේ හිත ශක්තිමත් කරගන්නා තරමටම, අදිෂ්ඨානය බලවත් වන තරමටම සබා දහම ඔබට උදව් උපකාර කරනවා. දෙවන, ඔබ ස්වයං යෝජනා කරන විට ඔබගේ දෑතේ ඇඟිලි දෙක මේ ආකාරයට ස්පර්ශ කරන මහපෙට ඇඟිල්ල සහ දබර ඇඟිල්ල මේ විදිහට ස්පර්ශ කරන්න. මේ හරහා යම්කිසි තරංග මාලාවක් ඉතාමත් ඉක්මනින් අංශු හරහා ආකර්ෂණය වීමක් සිදු වෙනවා. මේ ලෙසට ඔබේ ඇඟිලි ස්පර්ශ කරමින් ඔබට ඔබට අවශ්‍ය දේ සිහිපත් කරන්න පුළුවන්. ඊළඟට 2019 වසරේ ඉලක්ක ගැන කතා කරපු නිසා 2019 වසරට අලුත් ඉලක්කයක් ඔයාගේ ජීවිතයට එකතු කරගන්න. ඒ ඉලක්කය පුංචි කොලයක ලියන්න. ලියලා ඒක ඔබේ පසුම්බියේ රඳවා ගන්න. එහෙමත් නැත්නම් පුංචි පෙට්ටියක් හදලා රතු පාට පෙට්ටියකට මේ ඔයාගේ සටහන වගේ අරමුණ ලියලා දාන්න. ඊළඟට ඒක ඔයාට නිතර පෙනෙන තැනකින් තියන්න. මේ පෙට්ටිය දකින සෑම වාරයකදීම ඉතාමත් සතුටින් යුතුව ඔයා ප්‍රාර්ථනා කරන්න ඔයාගේ වෙළඳ ව්‍යාපාර දියුණු වෙනවා. එහෙමත් නැත්නම් ඔබේ උපාධිය ඔබට දැනටමත් ලැබිලා තියෙනවා. ඔබ ඔබේ සම්පූර්ණ පරීක්ෂණයේ සමත් වෙලා තියෙනවා. මේ වගේ දේවල් ඉතාමත් සතුටින් සිහිපත් කරන්න. මේ දේවල් අනිවාර්යයෙන්ම ඔබට ලැබෙනවා කියන එක විශ්වාසයෙන් කියන්න පුළුවන්. ඊළඟට තමයි 2019 වසරේදී මේ ප්‍රාර්ථනා කිරීමේ ශක්තිය, එහෙමත් නැත්නම් යටිසිතට ස්වයං යෝජනා කිරීමේ ශක්තිය ඔබ ක්‍රියාත්මක කරන්න පටන් ගන්න. පළවෙනි දේ තමයි අපි සටහනක් අරගෙන, සටහන් පොතක් අරගෙන සටහන් කර ගැනීම. එහෙමත් නැත්නම් මේ වසර අපි ප්ලෑන් කරන එක. එය වසර තුළ ඉටු කරගත යුතු ඉලක්කය, මාසය තුළ ඉටු කරගත යුතු ඉලක්කය සහ දිනය තුළ ඉටු කරගත යුතු ඉලක්කය කියලා කොටස් තුනකට බෙදා ගන්න. ඒ අනුව මේ අවුරුද්දේ මම සමීප වෙන මගේ ඉලක්කය සහ මාසයක් තුළ මම මේ ඉලක්කයට කොච්චර ළඟා වෙලා තියෙනවද සහ දවස තුළ මං ඒ වෙනුවෙන් කොච්චර හැඩගැහෙනවද කියන එක ඔයාට තීරණය කරවට යොදා ගන්න පුළුවන් ඉතා සමාර්ථක උපක්‍රමයක් තමයි මේක. එහිදී මේ සැලසුම් කිරීමේදීත් එක්තරා ක්‍රමවේදයන් කීපයක් තියෙනවා. ඒ ගැන අපි පසුවට කතා කරමු. මුලින්ම කිව්වා වගේ ඔබ ස්වයං යෝජනා කරන්න, දෙවන ස්වයං යෝජනා ක්‍රියාත්මක වන අයුරින් පෙනෙන්නට තියන්න, තෙවන ඔබ ඔබේ දිනය සැලසුම් කරන්න. හතරවෙනි තමයි ඔබ සමාජ ජාලය, ඔබ වටා පවතින සමාජ සම්බන්ධතා ශක්තිමත් බවට පත් කරගන්න. අපි මේ ආකර්ෂණීය නීතිය යොදන්නේ විශ්ව ශක්තියත් එක්ක. අපි විශ්වයත් සමගින්, එහෙමත් නැත්නම් මේ විශ්ව නීතිය හරහා අපි එකිනෙකා මකුළු දැලක්සේ එකිනෙකාට බැඳී සිටිනවා. ඒ නිසා ඔබට විශ්වය ලබා දෙන මේ නැවත ලබා දෙන ඔබගේ අරමුණ ඉලක්කයේ කරා යන ගමනේදී ඔබට සහාය වෙන්නේ ඔබ වටා තිබෙන ශක්ති තරංග සහ මානව සම්බන්ධතා. ඒ නිසා නිතරම හැමතිස්සම සිහියට ගන්න ඔබ හැමතිස්සම හොඳ සමාජ සම්බන්ධතා පූරකෙක් වෙන්න. ඔබට පුළුවන් ඔබේ සමාජ සම්බන්ධතා ඔබගේ පවුල හරහා, ඔබගේ ආගමික ආයතන හරහා සහ සමිති සමාගම් හරහත් ආරම්භ කරන්න. ඔබ හුදකලා චරිතයක් නම් ඔයාට සිදුවෙනවා ඔයාගේ ගෙදරින් පොඩ්ඩක් එළියට අඩිය තියන්න. ඒ වගේම තමයි ඒ සම්බන්ධතා හදා ගැනීමදී ඔබ විමසලිමත් වෙන්න ඕනේ. ඉතාමත් ප්‍රසන්න පෞරුෂයකින් හිමි පුද්ගලයන් සමඟ සම්බන්ධතා ගොඩනගා ගන්න. මම කියන්නේ එළියට ගිහින් දකින දකින හැම කෙනෙක් එක්කම කතා බහ කරන්න කියලා නෑ. ඔබ ඔබගේ ඉලක්කය කරා යන ගමනේදී ඔබට වඩාත් වාසිදායක වෙන්නේ කවුද, ඔබට වඩාත් උපකාරී වෙන්නේ කවුද කියන අයව තේරුම් ගන්න ඕනේ. ඔබේ මනස ඉතාමත් සුවයෙන් තියන උදව් වෙන්නේ කවුද, ඔබට අවංකව උදව් උපකාර කරන්නේ කවුද, ඒක බලලා තමයි ඔබ සමාජ සම්බන්ධතා සදාගත යුත්තේ. යහ ගුණවලින් පිරිපුන් හොඳ පුද්ගලයෙක් ඇසුරු කරන්න සිහියට ගන්න. එවැනි අයෙකු ඇසුරු කරන්නට ඔබේ ඇසුරේ නැත්නම් කිසිවෙකු ඇසුරු නොකර ඉන්න. ඔබට සමාජ සම්බන්ධතා සමිමත් වීම තුළින් අර ගමනට
අතිරික්ත බලයක් හිමිවෙනවා. නමුත් ඔබට සමාජ සම්බන්ධතා නැති වුණත් කිසිම දුකක් ගන්න කාරණාවක් නෙමෙයි. ඔබට ඒ සියල්ල ඉබේම ලබා දෙන්නට විශ්ව නීතිය කටයුතු කරාවේ. ඉතින් ආයමත් මතක් කරන්න, පළවෙනියෙන්ම ස්වයං යෝජනා කරන්න, දෙවැනියට ඒ ස්වයං යෝජනා ක්‍රියාත්මක කරන ආකාරයේ සිතට ගන්න, තෙවැන්න ඔබ ඔබේ දිනේ සැලසුම් කරන්න, හතරවැන්න ඔබ ඔබේ සමාජ සම්බන්ධතා ශක්තිමත් කරගන්න, පස්වැන්න ඔබ ඔබම වෙන්න, ඔබ ඔබව විශ්වාස කරන්න, ඔබ විශ්ව ශක්තියට ඉතාමත් භක්තිමත් වෙන්න, හරියට අදහන ආගමක් වගේ. මේ ක්‍රම පහ ඔබ දිනපතා සිහියට ගන්න, දිනපතා ක්‍රියාවට නම්වන්න. ඔබ නොදැනීම ඉබේම ඔබ කිසි විටකත් විශ්වාස කරන්නට බැරි විදිහට ඔබේ අරමුණ ඉලක්කය කරා ඔබේ ගමන ඇවිල්ලා තියේ. ඉතින් එතකොට ඔබට දැනෙන්න ගනී මේ විශ්වයේ ආකර්ෂණීය නීතිය කියලා කියන්නේ කොයි තරම් බලවත් දෙයක්ද කියලා. ඔබ සිතන්න, ඔබ සිතන දේ දෙයකට පෙරලෙනවා. මේ තමයි විශ්වයේ ආරම්භයේ සිට තිබූ නීතින් අතරින් ඉතා සුවිශිෂ්ටතම නීතිය. 2019 වසර සාමයේ සතුට සැනසීම පිරිස සුබ නව වසරක් වෙන්න කියලා සීක්‍රට් දුලංකා චැනල් එකේ මම දුලාජි වික්‍රමසූරිය ඔබට ප්‍රාර්ථනා කරනවා. ඔබ හිතනවා නම් මේ අදහස වටිනවා කියලා තවත් දෙනෙක් දැනගන්න මේක ෂෙයා කරන්න. ඔබට හොඳ විශ්වාසයකුත් භක්තියකුත් නිසංසල මනසකුත් මේ ක්‍රම ආරම්භ කරන්නට හැකිවීමේ බලාපොරොත්තුවත් අධිෂ්ඨානයත් මේ මොහොත ඇතිවෙනවා නම් ඔබ ඉතාමත් වාසනාවන්තයි. මිතුරිය සොයුර, ඔබ ආරම්භ කරන්න මේ ඔබේ ජීවිතේ හොඳම කාල පරිච්ඡේදය කිසි විටකත් කිසි දිනක බිඳ වැටෙන්නට එපා ඔබේ මනසේ. මොකද ඔබත් මේ විශ්වයේම කොටසක් නිසා. ආයුබෝවන්.